Hello, 23 kilo, thanks. Yes, and oranges for me, please, thanks. Thank you. Thanks, Amir. But yes, thank you very much. මගේ නම වජිර. මගේ හොබි එක ඇවිල්ලා ට්‍රැවල් කරන එක. ෆ්ලයිට්ස්, හොටෙල්ස්, එක්ස්පීරියන්සස් වලට මං හරිම ආසයි. ජීවිතේට ගියපු නැති සිටි එකකට ගිහිල්ලා අතරමං වෙන්න, මෙනියු එකේ නැති කෑම එකක් ඕඩර් කරලා කන්න, එහෙම නැත්නම් මගේ භාෂාව තේරෙන්නේ නැති මිනිස්සෙක් එක්ක කතා කරලා දෙයක් කරගන්න මං හරිම ආසයි. ඉතින් ඔයාලා ට්‍රැවල් කරන්න කැමති කට්ටිය නම් එහෙම නැත්නම් අලුත් දේවල් දකින්න අලුත් දේවල් ඉගෙන ගන්න කැමති කට්ටිය නම් මතක් කරලා channel එකට subscribe කරන්න. subscribe කරලා එන්න මාත් එක්ක ට්‍රැවල් කරන්න. මගේ කැමරාවෙන් ලෝකෙ දකින්න. Hello from Amsterdam Schiphol International Airport. දැවිල්ලා business class flight එකක් Emirates Amsterdam to Dubai. Emirates A380 business class flight log එකක් මං කලින් කරලා තියෙනවා. ඒක ඔයාලා බලලා තියෙන බලෝ කට්ටිය ඉන්නවා. බොහොම ස්තුතියි ඒක බැලුවට. Amsterdam to Dubai, Dubai වල පැය 10යි. Dubai to Colombo. So Amsterdam to Dubai on an Emirates A380 business class. ඊට පස්සේ Dubai to Colombo again on the Emirates A350-900. Amsterdam Schiphol International Airport එකේ one of the busiest airports in Europe. Plane spotting කරනවා නම් අරු airport එක. Emirates එකට lounge එකක් නැහැ Schiphol airport එකේ. Aspire lounge කියලා එකක් තියෙනවා. 41 හරි Aspire හරි මොනවද කියලා ඒක තමයි use කරන්නේ Emirates එකේ. මුළු වීඩියෝ එකම flight experience එක විතරක් අද ඔයාලත් එක්ක share කරන්න. වීඩියෝ එක බලන්න බොහොම ස්තුතියි. ඔකට මතක් කරලා like කරන්න. 100,000 target එක මේ අවුරුද්දේ. ඉතින් ඒකට උදව් කරන්න channel එකට subscribe කරන්න. Thank you very much for watching. දන්නවනේද ෆ්ලයිට් එක? ගෙස් කරන්න පුළුවන් නේ? මගේ වීඩියෝ බ්ලොග් එකක් තියෙනවා. Cathay Pacific Airbus A350-900 එකක් all the way to Hong Kong. මාර වැඩේ. passport control වලින් මොයි ඔක්කොම clear කරලා එන්න ටිකක් වෙලා ගියා. යාට duty free items පොඩ්ඩක් බල ඉන්න ගිහිල්ලා එකපාරම දැක්ක වෙලාව boarding starts at 1:55 කියලා. මම කල්පනා කරා දැන් lounge එකේ විනාඩි 20ක් විතර තියෙනවා. lounge එකට ගිහලා coffee එකක් බොන්න වෙලා තියෙනවා කියලා. කොහමද lounge එකට ඇවිදිනවා my god මාර ලොකු එයාපෝට් එකක් මේක. lounge එක තියෙන තැනයි ඇතුළට එන තැනයි ඒව ඔක්කොම හරිම දුර. lounge number 41 කියලා තිබ්බේ. ඉතින් lounge එක ගාවට යන්න පටන් ගත්තට පස්සේ තේරෙනවා මෙම දුර වැඩි හැරලා එන්නම් කියලා. දැන් G9 gate එක. G9 එක ගාවට එනකොට එතන Emirates එකේ staff එකෙක් ඉඳලා කියනවා Emirates flight to Dubai gate එක change කරලා Eco 19 ආයෙත් ඇවිදගෙන ආවා. ආයෙත් ගියපා විනාඩි 15ක් විතර ආයෙ ඇවිදගෙන ආවා. A380 එකක් කියන්නේ ලොකු එයාක්‍රාෆ්ට් එකක්. ඒක you can't miss it. පාක් කරලා තිබ්බොත් ඕන දැනක පේනවා ඒක. A380 එකක් පේන්නේ නැහැ. Eco 19 එක ගාවට එලා වාඩි වුණා. Eco 19 එක ගාවට එලා වාඩි වෙනකොට තාම crew එක තාම එළියේ ඉන්නවා වාඩි වෙලා. plane එක නැහැ. ෆ්ලයිට් රේඩර් එකේ ෆ්ලයිට් එක ලෑන්ඩ් කරා කියලා තියෙනවා. දැන් මමත් මේ crew එක වාඩි වෙලා ඉන්න පොඩ්ඩක් රිලැක්ස් එකේ ඉන්න මෙතන බා එකක් වගේ තිබ්බයි. බා එක ගාවට වෙලා sausage roll එකක් ගත්තා. lounge access තියාගෙන lounge එකට යන්නේ නැතුව සල්ලි ගෙවලා කනවා. හරි එයාක්‍රාෆ්ට් එක එනවා finally. දැන් තමයි එයාක්‍රාෆ්ට් එක දැන් ගෙනල්ලා තමයි ගේ පාක් කරන්නේ දැන් A380 එක. wing එක විතරයි පේන්නේ. crew එක මෙතන ඔතන වාඩි වෙලා ඉන්න ඔක්කොම එයාක්‍රාෆ්ට් එක ගැන. මම ආවා මේ පැත්තට පොඩ්ඩක් ප්ලේන් ස්පොටින් කරන්න Emirates flight එකේ ඉඳලා මේ පැත්තේ සෙනග ඉතින් මගේ පිටිපස්සේ තියෙන්නේ KLM Boeing 787-9 එකක්. YouTube එකේ වීඩියෝ එකක් තියෙනවා Singapore Airlines 787-9 Dreamliner එක ආපු එකක්. ඒක බලලා නැත්නම් මතක් කරලා ඒකත් බලන්න. ටේක් ඔෆ් එකක් කොහමද try කරලා film කරන්න හොඳට 380 පොඩ්ඩක් film කරන්න අමාරුයි බලමු. Okay windows හරි ලොකු හින්දා full white take off එකක් වෙයි. ස්නෝ හින්දා මොකද ඊ දවසම ඇම්ස්ටර්ඩම් ස්නෝ. ඇම්ස්ටර්ඩම් Schiphol airport එක ඇවිලා යුරෝප් වල බිසීම airport එකක්. 2024 දී flight 4,73,000ක් විතර මේ airport එකෙන් operate වෙලා තියෙනවලු. ඒ කියන්නේ දවසට 1,300 1,400ක් වගේ flights daily operate වෙනවලු. 2024 දී මිලියන 66.8ක් almost 67 million passengers ලා මේ airport එක use කරලා තියෙනවලු. ඒ යුරෝප් වල one of the busiest airport එක හින්දා මම දන්නේ මේකේ වැඩ කරන මිනිස්සු කොහොම වැඩ කරනවද කියලා මේ හිමේ දැන් තමයි board කරන්නේ පැයක් delay flight. හේතුව දන්නේ නැහැ. ෆ්ලයිට් එක ඩිලේ වෙන්න හේතුව මොකද්ද කියලා දන්නේ නැහැ. කොහොම හරි 1 hour delay. දැන් මේ ඔක්කොලම බෝඩ් කරන්න රෙඩි වෙන්න යන්නේ. හරි ලොකු සෙනගක් ඉන්නවා. ඉතින් A380 එකක් වුණාම ඔයාලා දන්නවා. ඉකනොමි ක්ලාස් එකේ සීට්ස් 300කට විතර කිට්ටු වෙන්න තියෙනවා. A380 එකේ ගොඩක් පැසෙන්ජර්ස් ලා යන හින්දා මේ බෝඩින් ඒරියා එක හරි බිසි. ගොඩක් පැසෙන්ජර්ස් ලා ඉන්නවා. ඕකේ බෝඩින්. එක ජෙට් බ්‍රිජ් එකක් කනෙක්ට් කරලා තියෙන්නේ. ඒක හින්දා උඩ තට්ටුවට පඩිපෙලක් තියෙනවා. පඩිපෙලෙන් යන්න සිද්ධ වෙනවා.
Hello, 23 kilo, thanks. Welcome on board, sir. Mr. Abe Ross. That's it? Yep. Yes, welcome back, sir. Upstairs, isn't it? Yep, thank you. Hey, 23 kilo. This side, thank you. Hi, welcome. Hello. Yes, and oranges for me, please. Thanks. Enjoy. Perfect. Thank you very much. Thanks. ඔයාලා මේ සීට් එක කලින් මගේ Emirates A380 සිංගප්පූර් ඩුබායි බිස්නස් ක්ලාස් ෆ්ලයිට් එකේ මේක දැකලා ඇති. වෙනසකට කියලා තියෙන්නේ පොඩ්ඩක් නැචරල් ලයිට් තියෙනවා. මම හිතන විදිහට ඔයාලත් Emirates A380 බිස්නස් ක්ලාස් යනවා නම් මම හිතන්නේ මේ සීට් එකයි එහා පැත්තේ තව සීට් එකක් තියෙනවා. ඒක තමයි කැබින් එකේ තියෙන හොඳම සීට් එක. ඉතින් මේ සීට් එක ගැන මම තව චුට්ටක් පස්සේ කියන්නම්. ඕවර්හෙඩ් ස්ටෝරේජ් එකක් තියෙනවා. මේ සීට් එකට රිසර්ව්ඩ් ඕවර්හෙඩ් කම්පාර්ට්මන්ට් එකක් තියෙනවා ලගේජ් ස්ටෝර් කරන්න. මේ පැත්තේ ස්ටෝරේජ් බින්ස් දෙකක් තියෙනවා. මගේ බෑක්පැක් එක මම මේක අස්සට දාන්න යන්නේ. මේක දාලා මේව වහන්න පුළුවන්. ඒ බින්ස් දෙකට දාන්න පුළුවන්. ලැප්ටොප් එකත් එක්ක මගේ බෑග් එකක් තිබ්බා. ඒ බෑග් එක ෆුල් ඔක්කොම ඇතුළට දැම්මා. මේක කලින් වීඩියෝ එකක් දකින්න ඇති. ස්ලිපර්ස් and eye mask, noise cancelling headset. මතක තියාගන්න මේක ගෙදර ගෙනියන්න බෑ. හොරකමක්. මෙතන තියෙනවා පොඩි මිනි ෆ්‍රිජ් එකක් වගේ. ඒ මිනි ෆ්‍රිජ් එක ඇස්සේ තියෙනවා Evian water දෙකයි, sparkling water එකයි. Haribo lollies, wasabi peas, mixed packet එකක් තියෙනවා. මේක හැබැයි මේ විදිහට තිබ්බට ෆ්‍රිජ් එකක් වගේ තිබ්බට ඒක කූලින් නෙවෙයි. it's just storage. උඩත් ඉඩ තියෙනවා මොනවද දානවනම්. මෙතන තියෙනවා USB port දෙකයි, audio jack එකයි, universal power adapter එකයි, remote එක. මේ light එක මෙතනින් on off මේක control කරන්න පුළුවන්. මේක මේ light එක. මේක තමයි seat එකේ live flat position එකේ controls. ඔයාලා A380 එක වීඩියෝ එක බලලා තියෙනවා මේ seat එක හොඳට පුරුදු වෙලා. nothing new. giant screen එකක්. screen එකේ size එක 1යි 2යි 3යි 3මාරක් වගේ. අර Singapore Airlines එකත් මේ වගේමයි. මගේ කලින් වීඩියෝ එක අහලා තිබ්බ ගොඩක් කට්ටිය මොකද්ද මේ බටන් එක කියලා. ඉස්සරහා හොඳට ඉඩ තියෙනවා කකුල දාගෙන යනවනම් එදින හොඳට ඉඩ තියෙනවා ලයිෆ් ලයිට් පස් වීඩියෝ එක වෙනම පෙන්වන්නම් රිමෝට් එකක් තියෙනවා මේක A350 එකෙත් පෙන්වුවා A380 ෆස්ට් ක්ලාස් වීඩියෝ එකෙත් මම ඒක ඔයාලට පෙන්වුවා මේ සීට් එක මම කලින් වීඩියෝ එකේ කිව්වා one of the best seats on the Emirates A380 business class ඔයාලත් A380 එකේ business class එක යනවා Emirates highly recommend this seat මම ඒකට හේතුව පස්සේ take off කරාට පස්සේ කියන්නේ amenities kit එකක් හම්බුණා වෙනලා වැඩකුත් නැහැ සමහර මම පෙන්නනවා සිංගප්පූර් ෆ්ලයිට් එකේ වීඩියෝ එක බැලුවොත් මේකක්ම තියෙනවා මේකම මම ඕපන් කරලා පෙන්නුවා Emirates first class එකට වඩා නම් ටිකක් quality එකක් අඩුයි මේක මොකද obviously first class එකට දෙන්නේ full premium හැබැයි මේකත් බුල්ගාරි ඔයා ගාමින් බෑ ඇයි මගේ වරකම් කරන්නේ ගන්න hello Mr. Abe Ross. yes Miss Valeria. hi Naren Any assistance, please let me know. of course Valeria? yes Valeria nice to meet you Nice to meet you. After takeoff, we serve lunch and we have ice cream just before landing. ice cream before land oh perfect great thank you මේවා දාන YouTube එකේ මගේ බඩු ටික හොරකම් කරනවා කියලා මේවයි මට ඔක්කොම තියාගන්න මම ෆොටෝස් ටිකක් ගත්තා මම නේ බලන්න මම ෆොටෝ යම Instagram එකේ අප්ලෝඩ් කරනවා මගේ Instagram එකේ ෆලෝ කරන කවුරු ඉන්නවනම් ඔයාලා YouTube එකට කලින් දන්නා මම කොහෙද යන්නේ අලුතෙන් එන vlogs ඔක්කොම දන්නවා ඒක බැලුවොත් ඒකින්ද හරි මම Instagram එක ඔයාලට ෆලෝ කරන්නත් පුළුවන් මෙනු එක ආවා මෙනු එකේ තියෙනවා Amsterdam Dubai lunch menu එකක් තියෙනවා appetizers තියෙනවා creamy potato soup traditional Arabic meze seared scallops 100% main course seared beef fillet chicken with Fregola pomodoro I have no idea how to pronounce it but it's a chicken meal ඊට පස්සේ තියෙනවා prawn makbush
ප්‍රෝන්ස් ඒක අනිවාර්යයෙන් මේක තමයි ගන්නෙ. ඩිසර්ට් චොක්ලට් මාක්වීස් ලයිම් චීස් කේක් සීසනල් ෆුඩ් ලයිම් චීස් කේක් ඔය ටික සිලෙක්ට් කරලා තියෙන්නේ. ඩ්‍රින්ක් එක මොකක්ද ඩ්‍රින්ක් එක ගන්නේ ඔයාලට හිතා ගන්න පුළුවන්ද ගන්න ඩ්‍රින්ක් එක gin and tonic of course drinks mocktails coffee tea මේ පැත්තේ තියෙනවා cocktails ජාති 1 2 3 4 5 6 7 8 9 10 11 12ක් තියෙනවා. මේක ඇවිල්ලා wine beer wine liquors scotch whisky cognac words from Marsha මේක තමයි menu එක lunch menu. cheers. ලංකාවේ සමහරවල් vlogs කරන්න නැති වෙයි. ලංකාවේ ඉඳලා මෙල්බර්න් යන ෆ්ලයිට් එකේ vlog එකක් කරනවා. මේ පාර මට ශ්‍රී ලංකන් එයර්ලයින්ස් එකේ යන්න ඔප්ෂන් එක තිබ්බා. ශ්‍රී ලංකන් එයර්ලයින්ස් එකේ යන්නේ නැහැ. ශ්‍රී ලංකන් එයර්ලයින්ස් එකේ බිස්නස් ක්ලාස් වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා තියෙන හින්දා වෙන ප්‍රොඩක්ට් එකක් ඔයාලට පෙන්වන්න ඕනේ. මටත් ඒක try කරන්න ඕනේ හින්දා මම ඩිරෙක්ට් කොලම්බෝ මෙල්බර්න් යන්නේ නැතුව මම යනවා පොඩි වටයක් කැතේ පැසිෆික් බිස්නස් ක්ලාස්. ඉතින් මම කැතේ පැසිෆික් බිස්නස් ක්ලාස් එක්ස්පීරියන්ස් එක ඔයාලත් එක්ක ෂෙයා කරන්න. කොලම්බෝ to හොංකොං ඉඳලා මම යනවා මෙල්බර්න්. හොංකොං මෙල්බර්න් ෆ්ලයිට් එක I am very excited for it. මොකද ඒ එයාක්‍රාෆ්ට් එකේ බිස්නස් ක්ලාස් එක කැතේ පැසිෆික් එකේ brand new Aria suite එක. ටයර්ස් එකේ තියෙන Q suite එක ඒ වගේ suites තියෙනවා වගේ Aria suite එක ඇවිල්ලා කැතේ පැසිෆික් එකේ brand new suite එක. With me on the flight decks, your purser on the cabin today is Inesh, and she's assisted by 2 cabin supervisors. First of all, sorry for the delay to this service. I'm not sure what you were told at the gate, but this aircraft arrived almost on time, but then was held on a taxiway because the originally assigned parking stand was occupied by another airline. Fortunately, that airline had no pushback crew, so it was stuck on the gate for a long time, and the ground team decided to change the gates to this one now. And that's what's caused the knock-on delay. We'll try to make some time up, flying a little bit faster than usual, and we're climbing up to 39,000 feet. That explains the delay. Crew, and I wish you a very pleasant flight. මට කියන්න තුන මේ කියනවා කිලෝ එකක් තව බ්ලැන්කට් එකක්. National cabin crew on board today come from 20 countries and speak 22 languages. If there's anything we can do to help you, please let us know. If you have brought a power bank on board, for safety reasons, you cannot use it or charge it. Please store your power bank in your seat pocket. معدنية بهذه الطريقة من أجل سلامتكم نوصيكم بإطلاق حزام الأمان مربوطا أثناء الجلوس وإذا رغبتم بالنوم يرجى حزام الأمان فوق البطانية لكي نراه ولا نضطر لإزعاجكم. بينما نستعد للإطلاع رجاء التأكد من تحويل أجهزتكم إلى وضعية الطيران أو إيقاف تشغيلها إلى حين إطلاع الطائرة. في حال سقوط جهازكم يرجى عدم التسرع في تحريكه. عند حدوث أي طارئ سيطلب منكم طاقم الطائرة تحت الساقين. Board your Emirates flight today. This is your no-nonsense video. We do not have dancers breaking into song, characters from movies, or celebrities trying to be funny, I'm afraid. Safety always comes first. If you're in the mood for a little fun. Our frequent flyer program. ඇව්ගී කෙනෙකුට හොඳම ෆීචර් එක ඇවිල්ලා Emirates flight එකේ තියෙන Emirates flight වලනේ ගොඩක් flights වල තියෙන මේක cameras you can get the front camera bottom camera ඒ කියන්නේ දැන් plane එකේ යට මේ right ඊට පස්සේ tail camera තුනම ලස්සනයි tail එක මේක බලන්නකො මේ aircraft එක taxiway එකේ යනකොට බලන්න කොච්චර ලොකුද කියලා මේ plane එක මුළු taxiway එකේ භාගයක් විතර මේ මුළු plane එකම size එක fuselage එක එන්ජින් පළවෙනි ටැක්සිවේ එක පනිනවා අනිත් එන්ජින් දෙක ෆුල් බෑන්ඩ් තියෙන එක ටැක්සිවේ එකට වඩා එයාක්‍රාෆ්ට් එක ඩබල් ද සයිස් it's fascinating මේ එයාක්‍රාෆ්ට් එක කොච්චර ලොකුද කියලා ඒ වුණාට හරිම quiet Airbus A350 A321 XLR එකේම හරිම quiet A380 එකත් හරිම quiet airplane එකක්
smooth takeoff එකක් A380 එක it's a engineering miracle. It's such an amazing aircraft. මාර quiet. ඔයාලට fear of flying plane වල යන්න බය තියෙනවා නම් ගොඩක් කට්ටිය කියනවා A380 එක තමයි choose කරන්න පුළුවන් හොඳම aircraft එක. ඔයාලා බය නම් වෙන airplanes වගේ නෙවෙයි. හරිම quiet 737 නැත්නම් A321 ඒවත් එක compare කරලා බලනකොට හරිම smooth aircraft එක හරිම quiet aircraft එක. ගොඩක් වෙලාවට calm ඉන්නේ. අනිත් එක turbulence වලදී වුණත් මේ plane එක හරිය ගැස්සෙන එක අඩුයි. මොකද heavy aircraft එකක් මේක massive aircraft එකක් නිසා ගැස්සෙන ගතිය අඩුයි. ඔයාලටත් option එක තියෙනවා නම් Airbus A380 එක තමයි හොඳම aircraft එක fear of flying දෙන කාට හරි. ඉතින් ඇවිල්ලා ඕනම aircraft එකක turbulence අඩුම ඇවිල්ලා wing එක හරිය කියලා. ඉතින් ඔයාලට option එක තියෙනවා නම් හොඳ seat එකක් select කරගන්න wing එක ගාව තෝරන්න. මොකද plane එක ගැස්සෙන ගතිය අඩුයි කියනවා wing එක හරිය. මේක verify කරලා නැහැ මම. ඒ වුණාට ගොඩක් කට්ටිය aviation එක කට්ටිය කියන දේ තමයි wing එක ගාව යනවා නම් plane එක ගැස්සෙන ගතිය අඩුයි. ටක් ගාලා ඔයාලට amenities kit එක ඇස්සේ මොනවද තියෙන්නේ කියලා පෙන්නන්නම්. කලින් කිව්වා වගේ කලින් වීඩියෝ එක දැක්කම අනිවාර්යයෙන්ම දන්නවා මොනවද තියෙන්නේ කියලා මේකේ. right lock එකක් වගේ පොඩි clip එකක් තියෙනවා. ඒක කඩලා ගන්න open කරන්න ඕනේ. right එනවා shaving cream එකත් එක්ක razor එක, deodorant, dental kit, toothbrush, toothpaste, Bulgari aftershave balm, Bulgari lip balm, Bulgari man wood essence of the perfume, Bulgari lotion, body lotion, tissues, panavak, earplugs. තියෙන items තියෙන බරගානම් මේකේ. Emirates ලගේ amenities kit එක one of the best. First class, business class දෙකේ. දැන් මෙතන තියෙන item 1 2 3 12යි 13යි. Singapore Airlines එකේ amenities kit එක ඔයාලා මගේ කලින් videos වල බලන්න ඇති. ඒකේ දෙන්නේ පොඩි amenities kit එකක් දෙනවා. face mist එකක් තිබ්බා. පොඩි dental kit අනපන පොඩි items තිබ්බා. නැත්නම් you can order more. Sri Lankan Airlines එකේ මම වීඩියෝ එකක් කරා. ඒක amenities kit එකේ item හරි පොඩයි තිබ්බේ. මම Emirates සුයි Sri Lankan compare කරන්න හදනව නෙවෙයි. ඒ amenities kit එකේ තියෙන value එක. ඉතින් මේ වගේ amenities kit එකක් ඇත්තටම valuable business class යද්දි. මොකද මේ perfume එක විතරක්. මේකත් හරි expensive perfume එක. එතකොට lotion යනමන හැමදේම හරියට වටිනවා. dental kit එක, shaving kit එක. මම ඩුබායි වල land කරාට පස්සේ මට පැය 10ක transit එකක් තියෙනවා. ඉතින් මට ඇත්තටම පුළුවන් මේ dental kit එක use කරන්න දත් මැද ගන්න refresh වෙන්න රවුල කපා ගන්න toothbrush toothpaste එක තමයි අර shaving kit එක තියෙන එක හරියට වටිනවා. It's good to know that you have it. Nice to have. Bulgari man. Marasum. ඔයාලට මාව වැඩිය පේන්නේ නැතුව ඇති. මම ඉන්නේ බාර් ඒරියා එකේ lounge එක. නැත්තම් බාර් ඒරියා එකේ. ඉතින් මම low light mode එක ෆිල්ම් කරන්නේ. I got my standard order gin and tonic. Cheers. all right. ඉතින් මේ බාර් එක ඔයාලට වෙනසක් තේරෙන්නේ නැති. මම first class video එකේ කරපු බාර් එකට වඩා වෙනස්. ටිකක් පරණයි. Emirates තාම ගොඩක් යාලගේ planes retrofit කර යනවා. ඉතින් බාර් ඒරියා එක ටිකක් වෙනස් පරණයි තාම මේකේ. මගේ පළවෙනි A380 video එකයි මේ බාර් එකයි very similar. මම මගේ gin and tonic එක බීලා seat එකට ගිහලා මගේ meal එක enjoy කරනවා. lounge මම වැඩි මිනිස්සු ඉන්නලා මම film කරන්න යන්නේ නැහැ. පොඩක් කරදරයිනේ කට්ටියට. ස්නැක්ස් තියෙනවා. ඔයාලට ඕන වෙලාවක මේ ස්නැක්ස් ගන්න පුළුවන්. මෙතන මේ
lollies එතනක් දැන් apple fruits තව sandwiches තියෙනවා just the cabin and everything for my YouTube channel. I understand. What you like film travel? Or? Yes, travel. Yeah, small channel, so I do a little bit of aviation content. Emirates your favorite airline? Qantas for me, because I'm based in Melbourne, so yeah, Qantas, yeah. Okay. Yeah. අපි අතන්ට යනවද? nuts platter, nuts plate එකක් හමුණා gin and tonic එකත් එක්ක. ඊට පස්සේ ඔයාලට වෙන්නේ නැහැනේ. මේක අස්සේ එනවා. slippers දෙකක්. මේ දිනේ අයි මාස්ක් එක. Okay, level 2 done. මම දැන් ඔයාලට එක්ස්ප්ලেইন කරන්නම් ඇයි මම කියන්නේ මේ ඉන්න සීට් එක A380 එකේ තියෙන හොඳම බිස්නස් ක්ලාස් සීට් එක කියලා. Emirates A380 එකේ upper deck එක තනිකර තියෙන්නේ first class, business class, ඊට පස්සේ bar and lounge area එක. cabin එකේ ඉස්සරහට එක තනිකර first class ඇවිල්ලා ඕන සීට් එකක් ගත්තත් හොඳයි. first class seats මෙතන තියෙනවා මුළු cabin එකේම ඇති 80ක් විතර. මේ වෙනම පොඩි area එකක් තියෙනවා. ඒක නිකන් පාර්ටිෂන් කරලා තියෙන්නේ. ඉතින් ඉස්සරහා කැබින් එක හරි ලොකුයි. එතන ගොඩාක් බිස්නස් ක්ලාස් සීට්ස් කියනවා. මේ රෝ නම්බර් 23 එකේ තියෙන සීට්ස් හරි ප්‍රයිවට්. ස්පෙෂලි මේ සීට් එක 23 කිලෝ. ඉතින් පළවෙනි දේ ඇවිල්ලා වින්ඩෝස් දෙකක් තියෙනවා. මේ පැත්තේ එකක් තියෙනවා. මේ පැත්තේ තව එකක් තියෙනවා. වින්ඩෝස් දෙකක් එනවා. ගේ ඉස්සරහා තනිකර තියෙන වෝල් එකක්. මට ඉස්සරහින් පැසෙන්ජර්ස්ලා නැහැ. එතකොට ඉස්සරහා ෆුල් ප්‍රයිවසි. අනිත් එක මං වින්ඩෝ එකට ළඟයි. එතකොට මට මේ පැත්තේ තව ප්‍රයිවසි තියෙනවා. පොඩි ඒරියා එකක්. ඉතින් මට කවුරුත් පැසෙන්ජර්ස්ලාව පේන්නේ නැහැ. මං ඇවිල්ලා වනම පොඩි නිකන් ප්‍රයිවට් ස්වීට් එකක ඉන්නවා වගේ. 23 alpha 23 kilo 100% the best seat in the cabin in business class. මොකද අර ප්‍රයිවසි ඉඳලා. අනිත් business class seat එක පෙන්නන්න. මේ තියෙන්නේ ඔයාලට පේනද මම කියන දේ. දැන් මේ පැත්තේ ඉඩ වැඩි වෙනකොට මේ පැත්තේ ලොකු වැඩි වෙනකොට ඔයාලට සිට් වෙන්නේ එක වින්ඩෝ එකයි. අර වින්ඩෝ එක තනිකර වැහිලා දෙන්නේ. පිටිපස්සේ ඉන්න පැසෙන්ජර්ටත් එහෙමයි. ඕකේ? හැබැයි 23 කිලෝ මේ බලන්න. වින්ඩෝස් දෙකයි unobstructed. සීට් එක මේ පැත්තේ ප්‍රයිවසි. අර පැත්තේ දෙබාන මම ඉස්සලවට කිව්වේ කැබින් එකේ ඒ පැත්තේ ගොඩක් ඉඩ තිබ්බට මේකේ තරම් privacy තියෙන ස්වීට් එකක්. right now first class ස්වීට් එකක් වගේ තමයි දැනෙන්නේ. This is the best seat 23 kilo 23 alpha. I 100% I highly recommend it. ඔයාලත් business class යනවා නම් Emirates A380. පොඩි repeat එකක්. Emirates එකේ එයාලගේ entertainment in flight entertainment IFE ඒකට එයාලා කියන්නේ ICE කියලා. මටක් ගාලා ඔයාලට ICE system එකේ tour එකක් දෙන්නම්. Very quick information section එකට ගියාම there's details about the flights, other flight tech ගැන cameras ඒටික විස්තරට ගෙනවා. යාම connectivity I good at details there, but basic information. And then you have the most important one, entertainment. දැන් මෙතන movie, TV, podcast, games, ICE live TV, Dubai music, Dubai ගැන විස්තර එකක්, music. Right? movies වලට ගියාම latest movies. මම ඔයාලට කියලා දෙනවා Emirates වල entertainment system එකට ගහන්න එකක් නැහැ. මෙච්චර detail extensive movie library එකක් නැත්නම් entertainment library එකක් තියෙනවා කියලා. ලෝකෙ වටේ එක පාරක් ගියත් බලන්න දේවල් තියෙනවා. movies right? බලන්න. කොච්චර තියෙනවද? බලලා ඉවර කරන්න බෑ. එච්චරකට movies තව යනවා. අපා මේක බලන්න. next
comedy section එකට ගියාම මේවා තියෙන ෆිල්ම්ස් කර බලන්න. Bollywood, classic Bollywood, Japanese, Mandarin, Cantonese, Arabic, Vietnamese, Korean. සිංහල තියෙනවා. බලමු සිංහල මොනවද තියෙන්නේ. ආලම්පුරි 7.5 Dream. Rosa ආදරේ. මේක තේජා. හැම genre එකෙම වගේ entertainment තියෙනවා බලනවා නම්. ඒක තමයි live TV channels. BBC, CNN, International, Sky News Arabia, so CNN මම නන්නට බලන්න කොච්චර ඉක්මනද. It's live. එතකොට BBC. මේ ඇවිල්ලා මගේ දෙවෙනි gin and tonic එක. මෙතන තියෙන ඒවාම අපිට ටච් ස්ක්‍රීන් එකෙන් කන්ට්‍රෝල් කරන්න පුළුවන් වගේ මෙතන ටච් කරලා මේකෙමුත් කන්ට්‍රෝල් කරන්න පුළුවන් on. එතකොට මෙතනින් පුළුවන් වොලියුම් අඩු වැඩි කරන්න. රිමෝට් එකකින් ඔයාලට පුළුවන් හැමදේම කන්ට්‍රෝල් කරන්න. Hey, how are you? All good, thanks. How's the vlogging going? It's going well. Yes. You want to say hi? Yeah, sure. You have a channel? Yes. Yeah. Sorry, what was your name? My name is Amir. Yeah, Amir. Like, share, and subscribe to Vajira Beratna. Vajira Beratna. Oh, thank you. Thanks, Amir. But yes, thank you very much. Awesome hospitality by Emirates as always. But yeah, I go by my name, Vajira Beratna. VAJ. Yes. I will drop you a photo when I. Thank you. I started last year on an Emirates flight, and it started really well. Hit about 42,000 subscribers in a short time. Is that my meal? Or? Yeah. Perfect. Perfect. Thank you very much. Thanks, Amir. You're welcome. Do you have garlic bread by any chance, Amir? Yeah. Fantastic. Here we go. Thank you very much. Oh, you're spoiling me. So, thanks, Amir. Thank you very much. Awesome. Would you like any drink? I've had my second GNT, maybe a third one. Yeah, in a bit maybe. Yeah, thank you very much. Cheers. Thank you. Amir's service again, 10 out of 10. යාම කිව්වා මම ඔයාලට කියන්න ඕන දේ like, subscribe and share. Salad, garlic bread, slice of bread, scallop, butter taste එක කරමු. පොඩ හයියි වගේ. Emirates වල හම්බ වෙන metal cutlery. ඒක මරු හැම pomegranate එක තියෙන්නේ pomegranate එක. මාරයි. හරි fresh. දැන් දෙකේ මේ dressing එකක් යනවා. ඒ dressing එක දාලා කාලා බලන්න. salad dressing එකත් එක්ක තව රහයි. garlic bread හයියමදි පොඩ්ඩක් පුළුම් වගේ මේ. රහයි. soft රහයි. A350 business class එකේ මම එකක් කෑවා. හයියම හයියයි. butter taste. බලමු. මේමයි. හයියයි soft දෙකම මේ. හැබැයි අග්ගර කැපෙනවා. ශ්‍රී ලංකන් Etihad වගේ soft නෑ. Qantas වගේ ගලක් වගේ නෙවෙයි. මේම මේ ටක් ගාලා යනවා. ඒක තමයි ඕනේ බටර් එකක. නැත්තම් අර Qantas එකේ ගල් බටර් වගේ නෙමෙයි මේ. පාස්. මිලෙනවා. රසම රස පාටයි. So good, looks so good. Prawns දාන්න පොඩි බත් එකක්. And biryani tasted. Look at this. Really good. මාරම රහයි. ඇත්තටම රහයි. මේක මොකක්ද මට මතක නැහැ ඔප්ෂන් එක. prawn තිබ්බ ඉඳ ගත්තා, බත් කියලා තිබ්බ ඉඳ ගත්තා.
so far. Dessert is here. Cheesecake, strawberry the raspberry the mandane. මේක තමයි chocolate එක. English breakfast tea. Plain calamari. Very nice. මේක මේ strawberry කියන එක. Amazing. මම inhale කරයි මම හිතන විදියට. I double check it. Let me write it. So good. So good. Right, මම ආවා. බාර් එකට ආවා තනියම බාර් එක මට දීලා දෙනවා. ඔයාලට ඕන drink එකක් ඕන නැත්නම් usually where's the gin? No, this gin is probably downstairs. Usually it's a gin and tonic. So මේකත් එක්ක here's the gin. I've been spoiled by the Emirates team. They've given me sweets, they've given me cake, and the food's amazing. Fantastic experience so far. Okay, මම දැන් ඔයාලට මේ ෆ්ලයිට් එකේ කලින්ම පෙන්නලා දෙන ලයිව් ෆ්ලයිට් පොසිෂන් එක පෙන්නන්න මේ බිස්නස් ක්ලාස් සීට් එකේ. Right. Buttons ටික තියෙනවා. There are 3 controls. Normal, භාගයට නැත්නම් full live flight. ඊට තමයි අපිට adjust කරන්න පුළුවන්. Okay, මම දැන් ඉන්නේ full lie flat position එකේ. පැය 3ක් තියෙනවා ෆ්ලයිට් එකේ. වීඩියෝ එක බලනකොට බොහොම ස්තුතියි. Good night. Well. Ladies and gentlemen, very good morning from the flight regulation first officer. Just to give you a quick update. Towards Dubai International Airport, we're expecting nice weather with 21 degrees Celsius and some light wind from the east. Airline එක දැක්කේ හින්දා ඇවිල්ලා ඇහුවා මොනවයි drink එකක් ඕනද කියලා අහනකොට මම ඉතින් English breakfast tea එකක් කිල්ලුවා. ඒකත් එක්ක ආවා බිස්කට් එකක්. තව ටික වෙලාවකින් අපි ඩිසෙන්ඩ් කරන්න පටන් ගන්නවා. තව විනාඩි 39ක් තියෙනවා ඩුබායි වලට. මේ ෆ්ලයිට් එක මම ගොඩක් එන්ජොයි කරා. කැබින් ක්‍රූ එකේ ගොඩක් කට්ටිය very friendly. කෑමත් හරිම රසයි. සර්විස් එක මේ ෆ්ලයිට් එකේ really good. දෙන්නේ ක්‍රූ එකේ දෙන්නේ විස්තර ඇහුවා YouTube career එක පටන් ගත්තේ කොහොමද? දෙන්නෙක්ම ඉන්නවා. එයාලත් කැමතිලු social media වල දේවල් කරන්න. ඒ වුණාට පටන් ගන්න තාම හරියට දන්නේ නැහැ කියන එක මම ඉතින් කිව්වා මමත් අලුත්. මෙන්න මගේ ටිප්ස් කියලා මම share කරා. Just for the mattress, would you like us to take it or would you like to keep it for the land? I'll keep it for land. Thank you. Ladies and gentlemen, we'll be arriving in Dubai shortly. Please return to your seat and make sure your baggage is under the seat in front of you. I know our head locker. Your seat must be upright with the armrest down and your seat belt securely fastened pushed down. Please read the safety card in your seat pocket to make Welcome to Dubai, where the local time is 1:50 in the morning and a temperature of 21 degrees Celsius.
Please keep your seatbelt fastened and your personal electronic devices turned off or in flight mode until the seatbelt sign has been switched off. Thank you for flying Emirates. We hope you enjoyed your flight and look forward to seeing you again. Thank you very much, Sia. Thank you. Thank you very much, Sia. to see your video. Definitely. Thank you, Sia. ඕකේ වීඩියෝ එක දැන් රැප් අප් කරන්නයි යන්නේ. මම හිතනවා ඒ ෆ්ලයිට් vlog එක ඔයාලා එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් ඔයාලා දන්නා මම දැන් කොහෙද ඉන්නේ කියලා. ඩුබායි ඉන්ටර්නැෂනල් එයාපෝට් DXB. දැන් වෙලාව ඇවිල්ලා පාන්දර 3ට කාලයි. ගොඩක් දේවල් ෆිල්ම් කරා. ඇත්තට මම හිතුවට වඩා ෆිල්ම් කරා. මම හිතාගෙන හිටියේ ඩුබායි කොලම්බෝ මුළු සීරීස් එකම එකක් හැටියට ගන්න කියලා. ෆ්ලයිට් එකේ ගොඩාක් කට්ටිය අඳුරගත්තා. ඉතින් ඒ ෆ්ලයිට් එකේ ඔයාලට බහිනකොටත් ඇහෙන්න ඇති. I'll watch your video එහෙම කියලා කිව්වා. ඉතින් ගොඩක් කට්ටිය කැබින් ක්‍රූ එකේ 6-7 දෙනෙක් එක්ක මම සමහර කට්ටියත් එක්ක විනාඩි 10 15 කතා කර හිටියා. chat එකක් දාගෙන ආවා. නිදාගත්තේ නෑ මම. ක්‍රූ එක දැනගන්න එකත් අඳුර ගන්න එකත් I actually really like to do. ඒක මම මාරු විදිහට enjoy කරා. යාළුවත් එක්ක කතා කර සමහර කට්ටියන් ඇහුවා එක්කෙනෙක්ගෙන්. සමහර කැබින් ක්‍රූ එකට social media profiles තියෙනවා. යාළුවා ඉන්න එකේ යුනිෆෝම් එකත් එක්ක ඉන්නේ. ඉතින් ඒ යාළුවා ඉන්න එකේ යුනිෆෝම් එකත් එක්ක ඉන්න ගමන් කොහොමද එයාලට කැමති විදියට එක පෝස්ට් දාන්න කියලා. ඒ කැබින් ක්‍රූ සමහර කට්ටියට එමිරේට්ස් එයාලයින් එකේ ස්පෙෂල් පර්මිෂන් දීලා තියෙනවලු. සෝෂල් මීඩියා එකේ ඇක්ටිව් ඉන්න ගමන් එයාලයින් එකේ යුනිෆෝම් එක දාගෙන හරිය නැත්නම් එයාලයින් එක මම මේ එයාලයින් එකේ වැඩ කරන්නේ කියලා පෙන්වන්න ස්පෙෂල් අප්‍රූවල් එක තියෙනවලු එයාලට. ඉතින් මේ ස්පෙෂල් අප්‍රූවල් එක දීලා තියෙන්නේ ඉතින් එයාලටත් වින් වින් එකක් හැටියට. ඉතින් මාසෙකට සැරයක් එයාලගේ සෝෂල් මීඩියා ප්‍රොෆයිල් එක ඔඩිට් කරනවලු. මාකටිං ටීම් එකකින් එයාලට ස්පෙෂල් දැන් පර්මිෂන් දීලා තියෙනවලු. තමන්ගේ normal social media කරන ගමන් එයාලයින් එකේ යුනිෆෝම් එක ඇඳගෙන ඒ විදිහට පෝස්ට් කරන්න පුළුවන් විදිහට සමහර කට්ටියට පර්මිෂන් තියෙනවලු. සමහර කට්ටිය ඔහේ දානවලු. ඒවා එක කට්ටිය එක විදියලු කරන්න ඉතින්. තියෙන වින් දෙකක් තියෙන. එකක් ඇවිල්ලා ඒ කැබින් ක්‍රූ මෙම්බර්ට පුළුවන් ප්‍රොමෝට් කරන්න මම මෙහෙ යනවා. එතකොට එයාගේ social media following එක වැඩි වෙන්න පුළුවන්. දෙවනි දේ it's also win for Emirates as a company. කවුරු හරි කෙනෙක් Emirates එකේ vacancy එකක් තියෙනවා කිව්වොත් cabin crew හැටියට එතකොට එයාලගේ social media profiles වල එයාලා එක දවසක් Rome, එක දවසක් Venice, එක දවසක් New York, Los Angeles ඒ cabin crew hire කරනකොට wow මෙයාලා මාර ලයිෆ් එකක් ගන්න කියලා රාස හිතන කට්ටියත් ඉන්නවනේ. ඉතින් it's a win win. සුද්ධයක් මමත් අද ඉගෙන ගත්තේ. ඔයාලට ඔන්න ඉගෙන ගත්ත ගමන් fresh news, fresh off the press. වීඩියෝ එක මෙච්චර දුර බැලුවට බොහොම ස්තුතියි. මතක් කරලා වීඩියෝ එකට like කරන්න, comments වලින් හොඳ නරක හැමදේම කියන්න, feedback දෙන්න, ප්‍රශ්න තියෙනවා නම් අහන්න. Instagram එකේ මාව follow කරන්න පුළුවන්. ඒක තමයි මේ අවුරුද්දේ තමා අර ගිය අවුරුද්දේ බැරි වුණා. ඉතින් ගිය අවුරුද්දේ target එක ලොකු වැඩි. ලක්ෂය 100,000. ඉතින් 2026 100,000 ටාගට් එක තියෙනවා තාම. ඉතින් ඒකට උදව් කරන්න ඔයාලගේ උදව්ව නැතුව ඒක කරන්න බෑ. ඉතින් මතක් කරලා channel එකට subscribe කරන්න. වීඩියෝ එක මෙච්චර දුර බලලා බොහොම ස්තුතියි. තවත් flight vlog එකක හම්බ වෙනතුරු ගිහින් එන්න. Thank you very much for watching. Bye.